උඹ ලෙවල් 3 හෙල්මට් දාන් ආවට වැඩක් නෑ නේ. මගේ ලෙවල් 3 හෙල්මට් තිබ්බේ. ආ දැක්කනේ ඌ ගැහුවේ මම අර පහේ ගාසිට දාලා මෙන්න මේ බෝලේ ඩිෆෙන්ස් ලයින් දාන්න. ඉතිහාස පොත්වල මොන විදිහ අපේ අම්මේ බං. බ්ලේඩ් ආ අම්බෝ බං අඩේ මේ මුගේ සයිලන්ට් ෂොට් අදින්නේ අම්මේ බං. ගැම්මක් බං මේ මුගේ ප්ලේන් පට්ටනේ බං. ඈ එතන නම් පොඩ්ඩක් අර ඔලු බලන්න එතන අර උඹලා අයිස් බලන් අයිස් බලන්. මේ මූ අර පනින තැන් හොයා ගන්නද? මේ වෙනම බං. ඔ අම්මෝ බං. මූ බං අර වෙනම මේ මේකක් කරලා තියෙනවා බං. අර අර වැඩ්ඩෙක් තමයි ඉතින් ඈ. හැබැයි මේ උගේ ප්ලේ මොඩ් සුපිරියා කවුද ඌ පට්ට. උගේ ප්ලේ මොඩ් නියමෙටම තිබ්බෑ.